බාගත සරුම් දොරින් රිංගා නාගනේ ඕති කොරොඹුංගා එක්තැන් දෙවල් දොඩින් ඉලිදත පියා බැනා සිව්සෙන් කුමාරියෝ සොයනා බාගත සරුම් දොරින් රිංගා සිව්සෙන් මා සිඳින් එන්නේ නිඳ තුරසින් සිව්සෙන් මා සිරුන් එන්නේ නිඳ තුරසින් පෙම්පත් පොතෙන් පුතත යන්නා. 大戦 තියෙන නිසා යවුසෙන් නතෙමෙතුරා සිකුරු තියා දෙබරන් නං බාගෙති සරුම් දොරින් රිංගා. Sinhala සින්දු කියන හයිටි රාජ්‍යයේ ජීවත් වෙන නීග්‍රෝ ජාතික ළමයි. මේගොල්ලෝ ලංකාවේ පස් පාගලා නෑ. නමුත් ගායනා කරන අපූර්ව බලන්ට සාම සාධක හමුදාවක් හැටියට හයිටි රාජ්‍යයට ගිය අපේ හමුදාවේ උදවියගෙන් තමයි මේගොල්ලෝ මේ ගීත ඉගෙනගෙන තියෙන්නේ. විදේශිකයන්ට අසභ්‍ය දේවල් උගන්වන්නේ නැතුව ගීත උගන්වපු එක කොච්චර වටිනවද? මල් දුන් නැත නිවෙනක් නැත්තෙම නෑ එක පිට එක පිට ඊ විදිනා. සිල් පොය පසක තියා සිල් පද විනුනු නියා සිව්සෙන් කුවෙත යසන් සොයනා. බාගෙත සරුම් දොරින් රිංගා. එක්තැන් දෙවල් දොරින් ඉරිදත පියා බැනා සිව්සෙන් කුමාරියෝ සොයනා. හයිටි රාජ්‍ය කියලා කියන්නේ කැරලි කෝලාහල ගහන අර්බුදකාරී රටක්. ඒ රටේ ජීවත් වෙන දරුවන්ගේ ජන ජීවිතෙන් බිඳක් සිංහල බසින්ම අපට දැනගන්නට ලැබීම කොච්චර වටිනවද? කාලයක් යුද්ධ පැවතිච්ච රටක දරුවෙකුගේ ජීවිතෙන් බිඳක්. ඒ මොනවද ඒ කියන්නේ මං බඩගිනි යාළු මං කතා කරන්න බෑනේ. ඔයා ගැන කියන්න විස්තර. නම? මගේ නම බ්ලොක් නෙල්සන් යාළුවා බං. දන්නවනේ? ඔව්, වෙන මොනවද දන්නේ? මොනවද කරන්නේ මේ? මං මොකුත් කරන්නේ නෑ සර්, මං නිකන් ඉන්නවා. ඉස්කෝලේ යනවා? ඉස්කෝලේ කියන්නේ සල්ලි ඉවරයි යාළුවා. සල්ලි ඉවරයි. ඔව්. පවුලේ කවුද ඉන්නේ? ගෙදරද? ඔව්. ගෙදර අම්මා ඉන්නවා, මල්ලි ඉන්නවා, නංගි ඉන්නවා, තාත්තා මැරිලා සර්. වෙන කවුද ඉන්නේ? වෙන නං අක්කා. වෙන කවුරුත් නෑ සර්. ඉස්කෝලේ යනවද? නෑ, යන්නේ නෑ සර්. ඇයි යන්නේ නැත්තේ? සල්ලි නෑනේ. සල්ලි දුන්නට අර ලුයිස් එහෙම දීලා දෙනවා සල්ලි ඔයා යන්නේ නැහැලු. කවුද? ලුයිස් ඉන්ටර්ප්‍රිටර්. ආ ලුයිස් කිව්වා මං යන්නේ නෑ කිව්වා. ඔව්. සල්ලි දුන්නට ඔයා යන්නේ නැහැලු. ඔව්, ලුයිස් සල්ලි දුන්නේ නෑ. දුන්නේ? දුන්නේ. මට කිව්වා අද. අද කිව්වා? එයාගේ අතින් සල්ලි දුන්නා. ඔයාට උදව් කරා. ලුයිස් සල්ලි දුන්නේ නෑ සර්, මං බෑග් විතරයි දුන්නා සර්. ආ, බෑග් එකයි සල්ලි පොත් දුන්නා කිව්වා. නෑ නෑ, සල්ලි දුන්නේ අත්ත. ඔව්, සල්ලි දෙනවා, සල්ලි දෙනවා, සල්ලි දෙනවා නම් මං යනවා. මං ඉස්කෝලේ කැමති නේ. එතකොට ඔයාට වියදම් කරපු ඒවා අපරාධ කිව්වා. ලුයිස් කිව්වද? ඔව්. ලුයිස් බොරු සර් මං. ලුයිස්ට බොරු කියන්න අවශ්‍ය නෑ. ආ. ලුයිස් බොරු. වයස කීයද? වයස? මං 16යි. අපේ ශ්‍රී ලංකා ලම් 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 මාතා. මේ විශේෂාංගයට අදාළව ජාතික ගීයට අපහාස කිරීමේ චෝදනාව එල්ල කරන්නට එපා. නෝනාවරුනි මහත්වරුනි, ඈත දුර බැහැර රටක පුංචි දරුවන් දෙදෙනෙක් අමාරුවෙන් තතනමින් ගායනා කරන්නට උත්සාහ කරන්නේ මේ අපේ ආදරණීය මාතෘ භූමියේ ජාතික ගීයයි. එය අපට ගෞරවයක් නොවේද? ලමු ලමු මහතා. Padina niwalade. ඔන්නේ නෑ කියයි බඳුරි රොකු වැඩි කියයි නිල්ල නෑ කියයි මගේ කවිතාවේ නෑ කියයි මටත් නිල්ල නේ සිත තුඹ ගැන පොඩක් කියයි ඔන්නේ නෑ සිත තුඹ මතකයි මතකයි. මල් පැණි නැතිව බැරි හැඩයි. මගේ දරු පැටව් අහසට දෑත දිගු කරන් අම්මා ඒ කියා ගමටම හඬ දෙනෙත් යන්න ගියා මුලදී අත දීලා කොහොමද හින්නේ ඔයා මගේ හිතේ රිදවලා. කැමරාවේ සටහන් කරගත්තේ බලලත් නිලධාරි චූලක ගුණතිලක. ලබන සතියේ අපි අත දීලා කොහොමද ඉන්නේ ඔයා මගේ හිත රිදවාලා මගේ හිත රිදවාලා වෙනතක යන්න ගියා මුලදී මට අත දීලා කොහොමද ඉන්නේ ඔයා මගේ හිත රිදවාලා මගේ හිත.